අදත් තිමිරිගස්සයායේ අරගල කරුවන් විශේෂ කාරණාවකට පාරට ඇවිත් තිබෙනවා. අපි දන්නවා මේ වෙලාවේ මේ සතිපතා පවත්වන විරෝධතා සමගම අද විශේෂ දෙයක් සිදු වෙමින් පවතිනවා. ඒ තමයි වසන්ත මුදලිගේ වෙනුවෙන් වසන්ත මුදලිගේගේ නිදහස වෙනුවෙන් මේ අවස්ථාවේදී මේ ස්ථානයේදීත් දිවුරුම් ප්‍රකාශ අත්සන් කරනු ලබනවා. මේ මෙම ස්ථානයේ ඔබට මෙතන පේන්නට තියෙනවා මේ දිවුරුම් ප්‍රකාශ අත්සන් කරන ලබන ආකාරය. දිවුරුම් ප්‍රකාශ ඇවිල් තියෙනවා මේ මෙහි තිමිරිගස්සයායේ අරගල කරුවන් මේ දිවුරුම් ප්‍රකාශ වලට තම අත්සන තබා නම දමා ඒ අදාළ විස්තර දමා අත්සන ලබා ගැනීමේ යාන්ත්‍රණයක් මෙතන සිදු වෙමින් පවතිනවා. ඉතින් ඕනම කෙනෙක්ට ඇවිල්ලා තිමිරිගස්සයායේ මේ ගෝයාය අද 151 වන දින මෙතන මේ හෙල්ත් ගාඩ් එක ඉදිරිපිටට ඇවිල්ලා මේකට ඔබට සම්බන්ධ වෙන්න පුළුවන් වසන්තගේ නිදහස වෙනුවෙන්. ඉතින් අරගල කරුවන් මේ ආකාරයෙන් කවුරුත් අතෑරලා නැහැ. එදා රණවිරුවන්ව අමතක නොකර එදා රණවිරුවන් වෙනුවෙන් මිනිසුන් සිටියා මෙන් මේ රට බේරා ගන්නා ජනතාව තවමත් පෙනී සිටිනවා. ඒක තමයි රට බේරා ගන්න ඉන්න ජනතාව තාමත් ඒ අය වෙනුවෙන් රටට ආදරය කරන අය වෙනුවෙන් මේ තිමිරිගස්සයායේ අරගල කරුවනුත් පෙනී සිටිනවා. වසන්තව තනි කරන්නේ කවදක්වත් මේ අරගල කරුවන්. මිනිස්සු අද මේ පාරට බැහැලා තමන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය යටතේ පාරට බැහැලා මේ ආකාරයෙන් කටයුතු කරන්නේ මුකුත් හින්දා නෙමෙයි. අද අලුත් මූණු ගොඩක් ඇවිල්ලා තිනවා මෙම ස්ථානයට. මේ කරන්නේ මුකුත් හින්දා නෙමෙයි. මේ රටේ සිස්ටම් චේන්ජ් එකක් විය යුතුයි. මේ රටේ විනාශ කරපු අයට විරුද්ධව නීතිය ක්‍රියාත්මක විය යුතුයි. අපි අහනවා අද අරගල කරුවන්ගේ ඇඟට ක්‍රියාත්මක වෙන නීතියේ ඉක්මන මේ රටේ ආර්ථික අවපාතයක් ඇති කරපු අයට විරුද්ධව ක්‍රියාත්මක නොවෙන්නේ. මේක විශාල ප්‍රශ්නයක්. මේක ඇසිය යුතු ප්‍රශ්නේ ඒකයි. මේ රටේ මහින්ද රාජපක්ෂලා අද දේශපාලනය කරන්නේ මුකුත් නොකරපු මුකුත් සිදුව කරපු නැති තොත්ත බබාලා වගේ ඇවිල්ලා දේශපාලනය කරන්න යනවා. අද ගෝඨාභය රාජපක්ෂලා ඉන්නේ ඒගොල්ලෝ මුකුත් නොකලා වගේ. ඇයි ඒගොල්ලන්ට විරුද්ධව නීති ක්‍රියාත්මක නොවෙන්නේ? ඉතින් මේ අරගලය ඒ ආකාරයෙන් සිදු වෙනවා. Sri Lanka is now one family rising up against one family. ඉතින් ඒ හින්දා ජනතාවගේ ඉල්ලීම ජනතා පරමාධිපත්‍ය බලය බලගන්වමින් මේ සිදු කරන කාරණාව ඉතා පැහැදිලි. මේ රටේ මිනිස්සු ඉල්ලන්නේ සිස්ටම් චේන්ජ් එකක්. ඒ වගේම මේ මර්ධනයට මේ විකාර රූಢී දේවල් වලට ඇයි වසන්තව මේ විදිහට හිර කරගෙන ඉන්නේ? රිලීස් වසන්ත මේ තියෙන අරගලයේ පණිවිඩය මේ ඇයි මේ විදිහට හිර කරගෙන ඉන්නේ? මොකද්ද වසන්තව හිර කරගෙන ඉඳලා කාට හරි මං හිතන රනිල් රාජපක්ෂ වෙනහක් හරි සතුටක් ලබනවත් දන්නේ නැහැ වෙන ආකාරයකින් නේද? මානසික රෝගී තත්ත්වයන් තියෙනවා. ඉතින් ඒවා එහෙමද කියලා අපිට කියන්න බෑ. ඉතින් නමුත් මොකක්දෝ හේතුවක් තියෙනවා මේ වසන්තට ආදරය හිතිලාද දන්නෙත් නැහැ. ඔය තියාගෙන ඉන්නේ ආදරය හිතිලාද දන්නෙත් නැහැ නේ. ඉතින් ඒවට උත්තර හොයාගන්න ඉතින් මොකක්ද හේතුවකුට වසන්ත තියන් ඉන්නවා රනිල්. හරි PTA එක යටතේ ඩිටෙන්ෂන් ඕඩර් එක මේ තියාගෙන ඉන්න රනිල්ලගේ මේ වැඩපිළිවෙල හරහා. ඉතින් මොකද සඳහාද තියාගෙන ඉන්නේ කියන එක මිනිස්සු නිර්ණය කරන්න වෙනවා. ඇත්ත කතාව මේවා මේ බිම් පොළවේ අතාත්තේ මේවා කියන්න ඕන. මිනිස්සු දන්නවනේ රනිල්ගේ මානසිකත්වය. හරි බටලන්න කරලා ඒ කාලේ ඔය ඒ දේවල් ඒ කාලේ මිනිස්සුන්ට නොතේරුණාට අද ලිංගික අධ්‍යාපනයත් එක්ක මොකද්ද බටලන්ෙන් කරේ කියලා මිනිස්සුන්ට ව්‍යංගාර්ථයෙන් තේරෙනවනේ. කවුද සතුරුනේ කියලා මොන විදියටද කියලා. ඉතින් ඒකම දිගුවක්ද කියලා අහන්න තමයි වෙන්නේ. ඉතින් අබෝයි නත් යනවා. I think on his appointment as president. I hope Mahajana Daswal අපි යොහුවෙමු. Would you like to say something? Would you like to say something? Would you like to say something? Anyone would like to say something? අද ගොඩක් කට්ටිය තමන්ගේ ක්‍රියාව කතාවට වඩා ක්‍රියාවෙන් කරනවා. මේ අපි දකිනවා මේ පිටිපස්සේ මේ දිවුරුම් ප්‍රකාශ ඉදිරිපත් කළා. මොන හරි කියන්න කැමතිද? Would you like to say something, Shamil?
අද කතා කරන්න ඇට්ටිය වඩා කතා කරලා තියෙන්නේ මම හිතන්නේ ලිඛිතව. Actually, I want to say something. We have Chirantha here who went to the CID today and took off his yesterday and took off his clothes and mooned the CID officers. They were like pulling my trouser like this. That's all. See, Chirantha, you have to understand that there are Thomians everywhere. No. Jokes. That are just joking. But yeah, right? There are Thomians even in the CID, right? No, but seriously, out of jokes, seriously, this is just crazy. Yeah. Okay? People who commit crimes in this country, people who commit crimes, financial crimes, right? People who are responsible for making people poor. Gotabe Rajapaksa in one day, he decided that he took the decision. Leave aside the advisors. He took the decision that we do not need imported fertilizer. Yeah. What has happened as a result? Right? So no investigation into that. No patting down. No patting down to that. Of course, I think if Ranil was aware, he also may have committed a few crimes, so that he can go to CID and get the same treatment that you got. But that's a different thing. But seriously, what is this? Kanjipani Imran is out. Wasantha Mudalige is in. Tilini Priyamali is out. Right? Siridamma Himi is in. Siridamma Himi and Wasantha Mudalige are terrorists. Karuna Aman, who was responsible for killing. Siridamma Himi was No, they're right. But he was in prison. Yeah. He was in prison for over 90 days. Yeah. Where were the Mahanayakas? Where were the religious leaders? Why weren't the Mahanayakas speaking up? Why weren't the Catholic and Buddha, and Hindu and leaders speaking about another fellow fellow religious leader in prison? Right? Why weren't the Buddhist leaders speaking about this? Right? So Siridamma Himi and Wasantha and Heshan were under the PTA. They were categorized as terrorists. But what about Karuna Amman, who killed 600 Buddhist priests in Arantalawa? He is made a minister. What about his assistant Pillan? Right? He is made a chief minister. So basically the message here is, if I am a politician, if I tell you a terrorist is a good person, he is good. If I tell you a good person is a terrorist, he's a terrorist. Is that what you're trying to tell us? How stupid do you think we are? Sri Lankans were stupid, yes, to believe this, but not anymore. Thanks to the Aragalaya, people are now wise to what you guys are doing, right? That is why that is why Derana and Hiru can't get away with this Ukusa finding ice and things like that, right? You make a big scene about checking school children, their school bags for ice. What about the people who are bringing down, right? Check on your MP Nimal Lansa. Check on Duminda Silva, right? Who Maitripala gave a pardon. Maitripala, right? Who gave a pardon to Duminda Silva? No, Gotabe, was it? All right, okay. So without catching those guys, you can just make a scene about checking the bags of school girls, right? So people, maybe there'll be still a few who are fooled by this drama, but people are not. People are smarter. So that is why they're trying to postpone this election, Chirantha. That is why they're trying to postpone this election, right? So people should realize that it's high time that they do not believe this bullshit that is being told to us every day. If you have an election, we don't have money to buy paddy. If you have an election, we might not be able to pay pensions, right? If you have an election, we might not be able to have A-level exams because we don't have money to buy paper, right? But you have money to increase the budget for defense by 50 billion to 539 billion. You have money for that. So we don't believe these things, right? We do not believe these things. Have an election, let the people's voice be heard. Thank you. ජනතා අදහස් තිමිරිගස්යායෙන් ආව ජනතා අදහස්. ඉතින් මේ ආකාරයෙන් ජනතාව මේ විදියට අපි දන්නවා මේ විරෝධතා ඉදිරිපත් කරන්නේ තමන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය සාමකාමී විරෝධතා කිරීමේ අයිතිය මූලික අයිතිවාසිකම කාණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 14 ව්‍යවස්ථාව ප්‍රකාරව හා අනිකුත් අනිව්‍යවස්ථා ප්‍රකාරව තහවුරු කරන ලද්දක් මිනිස්සු පාරට බැහැලා සාමකාමීව විරෝධතා කරන්න කිසිම බාධාවක් නැහැ. නමුත් මිනිස්සු අද පාරට ඉස්සරට වඩා දැන් මේ ටික මේ ප්‍රදේශවල විරෝධතාවලට සෙනග එකතු වෙනවා. මේකට හේතුව තමයි මිනිස්සුන්ට දැන් තේරෙනවා මිනිස්සු හිතුවා දේවල් හරියයි කියලා. ගෝඨාභය ගියාට හරියන්නේ නැහැ. සිස්ටම් චේන්ජ් එක.
සිස්ටම් චේන්ජ් එක වෙනුවෙන් පාරට බහලා මේ සිස්ටම් එක චේන්ජ් කරගත්තේ නැත්නම් සදාකල් ඉන්න වෙන්නේ අර හැමදාම ෆේල් වෙන තත්වයක රටක තමයි. ඉතින් ඒ හින්දා මේ සිස්ටම් එක හදාගන්න, වගවීම ඇති කරන්න, විනිවිදභාවය ඇති කරන්න, පාලකයන් ඔබට වග කියන පාලකයන්, ජනතාවට වග කියන පාලකයන්, ජනතාවට ඇහුම්කන් දෙන පාලකයන්, ජනතාවාදී පාලකයන් ඇති කිරීම සඳහා මිනිස්සු ඉදිරියට ආවේ නැත්නම් හැමදාම මේ රට ආර්ථික අවපාත අගාධ වලට තමයි යන්නේ. හැමදාම ණය වලින් තමයි දුවන් වෙන්නේ රටක්. රටක් ණය වලින් දුවනවද නැද්ද කියන එක සම්බන්ධයෙන් තීරණය තියෙන ඔබේ අතේ. මේ රට අද ගොඩ එනවාද, හෙට ගොඩ එනවාද, තව මාසෙකින් ගොඩ එනවාද, අවුරුදු 10කින් ගොඩ එනවාද කියන එක සම්බන්ධයෙන් තීරණය තියෙන්නේ ජනතාව අතේ. මොකද ජනතාව ගෙදරට වෙලා හිටියොත්, පාලකයන්ට ඕන දේවල් කරන්න දීලා උඩ බලාගෙන හිටියොත් හැමදාම වෙන්නේ මේක මහා අගාධයකට යන එක. හින්දා ජනතාවට තමයි අයිතියක් තියෙනවා මේවා ප්‍රශ්න කරන්න, සාමකාමීව විරෝධතා කරලා පාලකයන්ට පීඩනයක් ඇති කරන්න. පාලකයන්ට හැමදාම ගෝඨගෝ ගම ඒ හැමදාම කරේ පාලකයන්ට පීඩනයක් ඇති කිරීම මිසක් ඔය එක්කෙනෙක් දෙන්නෙක් ගිහිලා ප්‍රචණ්ඩ වුණා කියලා ඒකේ ඒ එදා විරෝධතා සාමකාමී ආදරේ අරගලය කවදක්වත් ප්‍රචණ්ඩත්වය පෝෂණය කරෙත් නෑ, කරන්නෙත් නෑ, කරලත් නෑ. ඒ හින්දා ආදරේ අරගලේ ඒ ආකාරයෙන්ම පවතිනවා. සාමකාමී විරෝධතා කළා මිනිසුන්ට, මේ රටේ මිනිසුන්ට පාලකයාට ප්‍රජාතන්ත්‍රවාදීව නීතියානුකූල ලෙස පීඩනයක් ඇති කිරීමේ ක්‍රමවේදය සාමකාමී විරෝධතා හරහා ඒ ක්‍රමවේදය දිගටම පවතින. ඒ ආකාරයෙන් මේ ආකාරයට දිගින් දිගටම සාමකාමී විරෝධතා රට පුරා පැවැත්වෙනවා. ඒ හින්දා අපි ආරාධනා කරන ඔබටත් පැමිණෙන්න, සම්බන්ධ වෙන්න මේ අපේ අරගලය. හරිද? මේ අපේ අරගලය, මේක අපේ ආදරේ අරගලය. එහෙමනම් පාලකයන්ට වගවීම ඇති කරන රටක් බිහි වෙනතුරු මේ අරගලය සිදු වෙනු ඇති. Chris, anybody else want to talk? Would you like to say something? Today මොකද ගොඩක් අයට කතා කරන්න දෙයක් නැහැ. මොකද ක්‍රියාවෙන් කරන්නේ. ක්‍රියාවෙන් අද කරන්නේ. විනාඩියක් චිරන්ත ඊයේ CID ගිහිල්ලා කලිසම ගලවලා නෑ කලිසම ගැලෙව්වේ නෑ. පැටඩ් නෝ නෑ කලිසම ඇදලා බැලුවා. කලිසම ගලවලා නෑ කලිසම ඇදලා බැලුවා. ඒතකොට රනිල් කියලා තියෙන එයාගේ නම්බරේ දෙන්න කියලා. Okay. Yeah, so I think yesterday we learned that the UNP and the SLPP, which is the Porto government, are going to contest together. Now this is something that most of us knew that they were in bed together, but I think a lot of the diplomats and a lot of the people who wanted to believe that there was a change said this is a new government and that's why we need to stop protesting and we need to give them a chance. But all what we realized, what has been confirmed yesterday was that all along this was just a new face with the same old people behind it. New Alibaba, but the same thieves. The same thieves. So we really need to rise up as a nation and demand for the change that we want, because actually this is oligarchy. We are having the country being run by, because a lot of these people are also actually entrenched in the businesses, right? We see most of these MPs are having liquor licenses and they are actually controlling a lot of our imports. And so I think this is really a revelation yesterday. And the second point I want to make is the media. The media also, is just playing their game. Obviously they are being controlled, they are also compromised, but surely, I mean, there has to be some journalistic integrity, and journalists should be, just look at what today's paper said about Dinesh Shafter's, murder. They said that the coroner hasn't ruled out a suicide. That's not what actually the coroner had said, right? He said suicide is ruled out. I mean, how does one commit suicide and tie his hands after that? So I think the absurdity is clear. I keep using this word because I think it has come to that. And I think the media has a huge responsibility to be on the side of the right. Thank you. And not the might. And අද විශේෂ අනාවරණයක් කරනවා. ඒ තමයි
today picture එකක් ගන්නවා පින්තූරයක් ගන්නවා right අන්න boys only picture අන්න වල බැලු boys only picture අද විශේෂ අනාවරණයක් කරනවා බොහෝ විට පෙබරවාරි මාසයේ පළවෙනි සතියේ හෝ දෙවැනි සතියේ සංදර්ශන රාශියක් ජනගත වෙයි. හරි hot news. එහෙම වුණොත් මම පොඩි පේනයක් කියන්නේ. හින්දා ඒක එහෙම වෙන්නට නියමිතයි කියලා තමයි ගොඩක් තොරතුරු කියන්නේ. පෙබරවාරි මාසයේ මුල් සතිය හෝ දෙවැනි සතියේ. මැතිවරණය ලං වෙනකොට ලස්සන සංදර්ශන ටිකක් දකින්න ලැබි අරගල කරුවන්ට විරුද්ධව එහෙම. ජීවනයේ මාතා පිළිගනු මන අප භක්ති පූජා නමෝ නමෝ එහෙනම් ආදරය අරගලට ජයෙන් ජයම වේවා.